හරි ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ කොහොමද අලුත්ම ඩොමේන් එකට ඒ කියන්නේ අලුත්ම WordPress site එකක් කොහොමද අපි මේ දැන් අපේ ඩොමේන් එක අපි අරගත්ත කලින් වීඩියෝ එකේදී මේ තමයි ඒ වීඩියෝ එකෙන් දෙවෙනි වීඩියෝ එක වීඩියෝ ලෙන්ත් එක වැඩි වෙන හින්දා වීඩියෝ දෙකක් විදිහට සෙපරේට් කළේ මේ තියෙන්නේ cloudstack.lk කියන ඩොමේන් එක මේකේ ඔයාලා දැන් දන්නවා default.php කියන එක තමයි මේ run වෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන ඔයාගේ සර්වර් එකේ වෙබ්සයිට්ස් කියන තැනට ගිහිල්ලා මේ cloudstack.lk කියන එකේ manage කියන එකට යන්න ඕනේ. මෙතනදී ඔයාලා බලා ගන්න පුළුවන් auto installer කියලා එකක් තියෙනවා මේ දකුණු පැත්තේ. ඒක ක්ලික් කරාම මේ auto installer එකේ options කීපයක් එනවා. platforms තමයි මේ ඉන්නේ auto installation modules තියෙන. ඉතින් content management system ගත්තාම කීපයක් තියෙනවා WordPress, WooCommerce, Joomla එහෙම නැත්නම් වෙන content management system තියෙනවා නම් මෙතනින් select කරන්න කියලා තියෙනවා. ඉතින් අපි popular platform එකක් විදිහට පාවිච්චි කරන WordPress තමයි install කරන්න යන්නේ. ඉතින් මම මේ WordPress කියන category එක select කරනවා. මේක select කරාට පස්සේ අපේ website එකට title එකක් දාන්න එනවා. ඉතින් මගේ site එකේ නම Cloudy Stack හරි මේ විදිහට Cloudy Stack කියලා type කරගන්නවා. ඉතින් මගේ admin email එක ඊට පස්සේ තියෙනවා. ඔයාලට මෙතනින් admin email එක change කරන්න පුළුවන්. මෙතනින් change කරන්න බැරි වුණොත් ඔයාලට පුළුවන් ඒක WordPress එකේ installation එකකින් පස්සේ dashboard එකට ගිහිල්ලා වෙනස් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ administrator username මේ අහන්නේ WordPress එකේ logins. එතකොට අපිට දෙන්න පුළුවන් ඔයාලට admin කියලා දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඊට වඩා security ඉතින් හොඳ මොනවා හරි ඔයාලට කැමති username එකක් තියෙනවා නම් ඒක දෙන්නත් පුළුවන්. ඉතින් මම මේ default තියෙන නම තියාගන්නවා. මෙතන ඔයාලට පුළුවන් admin password එකක් දෙන්න adminට. ඉතින් admin password එක හැටියට මට එකපාරම ලොකුට idea එකක් එන්නේ නැහැ. ඒ හින්දා මම පොඩ්ඩක් search කරනවා Google එකේ password generator කියලා පොඩ්ඩක් හොඳ advanced password එකක් තෝරගන්න පුළුවන් අපිට password generator කියන website එකට ගියාට පස්සේ. මේකේ ඔයාලට පුළුවන් පොඩ්ඩක් පහළට එන්න මෙන්න මෙතන තියෙනවා customize your password කියලා. ඒකේ ඔයා select කරලා තියෙන්න ඕනේ all characters කියන එක. එතකොට අපිට මේ hackers ළඟින් බේරෙන්න ලේසි. මොකද මේකේ length එක අපිට මේ වැඩි කරගන්නත් පුළුවන්. මේවා කිසිම meaningful password නොවන හින්දා. ඉතින් මේක මම copy කරගන්නවා. ඊට පස්සේ මම මේක දැන් මට පස්සේ පාවිච්චි කරන්න ඕන හින්දා මම මේක notepad එකකට අරගෙන තියාගන්නවා. ඉතින් ඒ password එක මම මෙතනක් දෙනවා. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති one number one lowercase මේ මෙයාලගේ hosting එකේ තියෙන rules. ඒ ඔක්කොම fulfill වෙලා තියෙන්නේ යාලා ඉල්ලන requirement password එක. ඊට පස්සේ advanced ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් අපේ installation path එක එන්නේ කෙලිම root directory එකට. ඉතින් cloudstack.lk කියන එක තමයි කෙලිම අපේ root එක sub මොනවා හරි තියෙනවා නම් එයාලා enter කරන්න කියන folder එකකට මේක යන්න ඕන වුණොත්. දැන් එහෙම මොනවා හරි අපි folder එකක් create කරලා sub එකකට මේ installation එක දුන්නොත් main root එකේ නෙවෙයි තියෙන්නේ. කියන්නේ cloudstack.lk/ මොනවා හරි folder නමකුත් මොනවා හරි තියෙනවා නම් ඒ folder name එකත් එක්ක තමයි URL එක ගහන්න ඕනේ. ඉතින් අපි සාමාන්‍ය site එකේ එහෙම කරන්නේ නැහැ sites වල. මෙතන තියෙනවා දැන් ඔයාලට වෙනම මොනවා හරි මේ domain එකට වෙන මොනවා හරි තව platform එකක් ඔයාලට same domain එකටම add කරගන්න ඕන නම් මේ විදිහට sub directories දීලා හදා ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. choose a database. මෙතනින් database එකක් select කරන්න කියනවා. මම already හදාගත්ත databases කිහිපයක් තියෙනවා. මම create new database එයාලා recommend කරන එකම තියෙනවා. ඊට පස්සේ database එකේ password එකට මම අර password එකම දෙනවා. ඉතින් මේ මෙතනත් පේනවා ඇති ඔයාලට මේ තියෙනවා lower one number lower case one letter හොම තියෙනවා. මෙයාලා බලන rules set එකක්. ඒ set එක ඒ විදිහටම fulfill වෙලා තියෙනවා. ඉතින් මේ password generator වගේ software එකකින් ගත්තොත් ඒක ලේසි මේ වගේ දෙයක් කරගන්න password එකක් add කරගන්න වැඩි. එහෙම නැත්නම් ගොඩක් හිත තමයි enter කරන්න වෙන්නේ. ඔයාලට කැමති විදියක් මේ rules set එකට අනුකූලව ඔයාලට දාගන්න පුළුවන් password එක. මම මෙතන next කරනවා. මේකදී මෙයාලා අහන්නේ WordPress එකේ version එක. WordPress versions කීපයක් දැන් release වෙලා තියෙනවා. එයාලා recommend කරන versions කීපය තමයි ඔයාලට මේ බලා ගන්න තියෙන්නේ. මෙතනදී මම language එක විදිහට English තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් වෙන refer කරන්න කැමති language එකක් තියෙනවා නම් ඒකෙන් add කරගන්නත් පුළුවන්. මම දාන්නේ English.
මෙතන තියෙනවා disk space එක. සාමාන්‍යයෙන් මේ premium hosting වලට එනවා gigabyte 100ක storage එක. ඉතින් ඒක MB 55ක් වගේ තමයි යන්නේ. PHP version එක යාලගේ current දැන්ට use කරන එක තියෙන්නේ 7.4 recommend කරන එක. ඒ වගේම උපරිම කියන්නේ දැන්ට තියෙන latest මේක තමයි 8.299. ඉතින් ඊළඟ එක choose update schedule කියලා එකක් තියෙනවා මේ WordPress එකේ platform එකේ එන updates. ඒ කියන්නේ plugin updates, theme updates නෙවෙයි WordPress platform එකේ updates ගැන මේ කියන්නේ. ඉතින් මේක මෙයාලා default දීලා තියෙන්නේ update only minor versions. ඒ කියන්නේ සාමාන්‍ය ප්‍රධාන updates කියන්නේ මේ සාමාන්‍යයෙන් මේ version numbers යන්නේ ඒ වගේ යන versions recommend කරලා තියෙනවා. අපිට turn off කරලා තියන්නත් පුළුවන්. එහෙම නැත්නම් always update latest version එක available වෙච්ච ගමන්ම මොකක් වුණත් ඒක sub එකක් වුණත් මේ update වෙලා යනවා හැමෝටම. මම ඉතින් මෙයාලා මේ recommend කරන එකම තියෙනවා ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මම මේ install කියන එක click කරනවා. එතකොට අපේ installation එක complete වෙනවා. ඉතින් අපිට පොඩි වෙලාවක් මෙහෙම බලන් ඉන්න වෙනවා. අපේ installation එක complete කරලා දෙනකම්. ඉතින් ඔයාලට මේ මෙතන default page එක දැන් මම delete කරේ නෑ. අපි බලමු මේක සමහරට delete කරන්න වෙයි manually. එහෙම නැත්නම් මෙයාලා මේක platform එකේ install කරනකොට remove කරලා දෙන්නත් ඉඩ තියෙනවා. අපි බලමු ඒක කොයි විදිහට වෙන්නේ කියලා. දැන් තියෙන default.php page එක තමයි run වෙලා. අපි බලමු WordPress version එක මේක platform එකේ install වුණාට පස්සේ කොයි වගේ view එකක් එයිද කියලා. සාමාන්‍යයෙන් එන්නේ default theme එකක් එනවා. ඉතින් ඒ theme එකත් එක්ක තමයි installation එක යන්නේ. දැන් බලමු. හරි. ඔන්න අපේ dashboard එකට අවශ්‍ය කරන හැම දෙයක්ම වගේ මෙතන තියෙනවා log වෙන්න. ඒ වගේ මෙයාලා suggest කරන plugins කීපයක් තියෙනවා. ඒ වගේම database එකක් තියෙනවා. database එක අපි create කරපු එක අලුතින් create කරපු database එක. හරි. දැන් මම මේක reload කරලා බලනවා. default page කියන එක නෑ. ඔන්න cloudstack.lk කියලා තියෙනවා. මෙයාලාගේ මේ තියෙන්නේ basicම theme එක. sample theme එකක්. ඉතින් මේක මම දැන් reload කරන file manager එක ඔයාලට බලා ගන්න පුළුවන්. අර කලින් තිබ්බ page හැම එකක්ම වෙනස් වෙලා තියෙන මොනවත් තිබ්බේ නැහැ. මේ default.php එක තාම තියෙනවා. ඒක විතරයි තිබ්බේ. ඒක අයින් කරන්න ඕනෙත් නැහැ. ඔයාලට ඕනනම් කැමති නම් පුළුවන් අයින් කරන්න. මම අයින් කරන්න ඒක තිබ්බා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් මොකද අපේ theme එක තමයි apply වෙලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ WordPress එකේ files, content, themes වල මෙන්න මේ 2021 කියන එක තමයි මේ සාමාන්‍යයෙන් active වෙන්නේ. හරි. ඉතින් දැන් අපිට file manager එකෙන් මේ වෙලාවේ ලොකුවට වැඩක් නැහැ කරන්න. අපිට තියෙන්නේ WordPress dashboard එකට යන්න. බලමු අපි කොහොමද යන්නේ කියලා. මේ තියෙන්නේ edit website admin panel. මේ click කරන්න. ඒ වගේම තව දෙයක් තියෙනවා මෙතන පෙන්නන්න. මෙතන සමහර වෙලාවට මෙන්න මේ SSL active කියන එක ඇවිල්ලා නැති වෙන්න පුළුවන්. සමහර දැන් නම් මේ hosting එකේ නම් free ම දෙනවා. මම කියන්නේ මේ ඔයාලා වෙනම hosting එක නැතුව වෙන platform එකක් use කරනවා නම් සමහර අයවල තවමත් මේ SSL වෙනම දාගන්න ඕනේ. ඉතින් ඒක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. SSL active නැත්තම් මෙතන තියෙන රතු පාට unlock වෙච්ච ඉබ්බෙක් දැන් මේ කොළ පාට මේක නම් කොළ පාට වෙන්නේ නැහැ Chrome එකේ. Firefox එකේ වගේ කොළ පාට පෙන්නයි green මේ වගේ lock එකක් වෙilla තියෙනවා secure කියලා. හරි මේ තියෙන්නේ ඔන්න website is published. හරි active වෙලා තියෙන පළවෙනි theme එක. මේකේ අපිට මේ පොඩි දේවල් ටිකක් තියෙනවා හදාගන්න. මේ theme එක අපි use කරන්නේ නැහැ. ඒ නිසා මම මෙයාලා දෙන මෙතන නිකන් guide එකක් වගේ දෙන එකක් තියෙනවා. ඒක මම choose කරන්නේ නැහැ. ඉතින් අපේ plugins වලට ගියාට පස්සේ plugins වල යාලා automatically install කරලා දෙනවා මේ වගේ plugins කිහිපයක්. මේ hello dolly කියන ඒවා අපිට ඕනේ නැහැ. ඉතින් මම අයින් කරනවා. ඒක ඕනේ නැහැ. ඒ වගේම මේ anti spam ඒක ඕනෙත් නැහැ. ඊළඟට මේ hosting කියන එක බලමු ඒකේ මොනවද තියෙන features කියලා. හින්දා මම ඒක තියාගන්නවා. light speed cache කියන එකත් තියාගන්නවා. මට ඕන වෙනවා මෙතන මේ migration plugin එක අපි දාලා නැහැ. අපි හදාගත්ත theme එක මම ඒකත් දැන් add කරගන්න යන්නේ. add new ගිහිල්ලා ආන්න පුළුවන්. ඔයා ගාව තියෙනවා නම් download කරපු theme එකක් ආන්න පුළුවන් මේ upload plugin කියලා upload කරගන්න. ඊට පස්සේ active කරගන්න. නැත්නම් මෙතන මේ search plugin ගිහිල්ලා all in one කියලා all in one කියලා ගහලා search කරන්න. ඊට පස්සේ all in one migration app plugin එක අර පෙන්නන්නේ තියෙන්නේ all in one WP migration
මේක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මම ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එකක් තියෙනවා මේ ප්ලගින් එකක්. ඒක තමයි මම ඇඩ් කරගන්න යන්නේ. හරි ඉතින් මම මගේ ප්ලගින් එක අප්ලෝඩ් කරගත්තා. මට දැන් තියෙන්නේ මේ ඉන්ස්ටෝල් now කියන බටන් එක ක්ලික් කරලා අපේ ප්ලගින් එක ඉන්ස්ටෝල් කරගන්න. හරි ඊට පස්සේ මම මේ ප්ලගින් එක ඇක්ටිව් කරගන්නවා. හරි මගේ ප්ලගින් එක ඔන්න ඔයාලට පේනවා ඇති මේ ඇක්ටිව් වෙලා තියෙනවා. මම මෙතන යනවා ඉම්පෝර්ට් කියලා එකක් තියෙනවා. මේ ඉම්පෝර්ට් ගිහිල්ලා මගේ තීම් එක අප්ලෝඩ් කරගන්නවා මෙතන. ඔයාලට පේනවා ඇති මේ මම අරන් තියෙන ප්ලගින් එක max දෙනවා GB 32ක් අප්ලෝඩ් කරන්න. ඉතින් ඔයාලා ෆ්‍රී වර්ෂන් එකක් ගන්නවා නම් ෆ්‍රී වර්ෂන් එකේ නම් එච්චර හම්බ වෙන්නේ නැහැ MB 32ක් වගේ පොඩි ගාණක් තමයි දෙන්නේ. හරි. ඉතින් මම මගේ import from කියන තැනට ගිහිල්ලා file කියන method එක තෝරනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම දාලා තියෙනවා මේ අපේ file manager එකට මේක අප්ලෝඩ් වෙන්න මේ අපේ theme එක අපි හදාගත්ත theme එක දැන් මේ වෙලාවේ අපේ cloudystack.lk domain එකට හරියන්න ඔන්න අප්ලෝඩ් වෙන්න දාලා තියෙනවා. හරි අප්ලෝඩ් වුණාට පස්සේ මේ වගේ තමයි බලා ගන්න පුළුවන් අපේ import process එක successful. අපි මේ migration එක complete කරනවාද කියලා අහන්නේ. ඉතින් දැන් ඔයාලට මම මේ page එක reload කරලා පෙන්නුවොත් ඔයාලා බලා ගන්න පුළුවන් තවමත් තියෙන්නේ අර පරණ ඒ කියන්නේ යාලා දෙන default theme එකමයි. දැන් අපි මේක proceed දෙනවා අපි හදාගත්ත custom theme එක මේ අපේ WordPress site එකේ deploy කරලා තියෙන්නේ. හරි ඒ ටික දැන් restore වෙනවා අපි upload කරපු file set එක ඒ වගේම themes set එක. දැන් මම මෙතන reload කරොත් එහෙම අපේ theme එක බලා ගන්න පුළුවන් වෙනස් වෙලා තියෙයි. ඔන්න අපේ logins සම්පූර්ණයෙන්ම අර මේ දාපු logins නෙමෙයි තියෙන්නේ. දැන් ඒකින්ද log out වුණා අපේ session එක. හරි මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. මම මේක මේ sample නිකන් හදපු නිකන් sample විදියට හදපු simple විදියට හදපු theme එකක්. ඉතින් මේ විදියට බලා ගන්න පුළුවන් අපේ අප්ලෝඩ් කරාට පස්සේ. හරි මේ විදිහට තමයි අපේ theme එක බලා ගන්න පුළුවන්. ඔන්න අපේ migration එකෙන් පස්සේ අපි local host එකේ හදාගත්ත එක තමයි මේ අපේ cloudystack.lk කියන domain එකට ඔන්න අපි WordPress site එක ඔන්න host කරගෙන ඉවරයි. migrate කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා comment එකක් දාන්න. මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා. මේ ටික කොහොමද sort out කරගන්නේ? එහෙම නැත්නම් වෙන මොනවා හරි request එකක් තියෙනවා නම් පහලින් comment එකක් දාන්න. ඉතින් අපේ migration එකත් complete දැන්. මේ වගේ theme එක ඔයාලට බලා ගන්න පුළුවන්. අපි අප්ලෝඩ් කරපු theme එක. ඉතින් මේ theme එකේ ගොඩක් අඩුපාඩු තියෙනවා. ඒ වගේම තව develop කරන්න තියෙනවා. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ comment එකක් add කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඒ ප්‍රශ්නෙට අදාළව විසඳුම අරන් එන්නම්. එහෙනම් ඊළඟ week එකේ ආය හම්බවෙමු. ගිහින් එන්න.